අක්කෝ පේන්නේ නෑ නේද? පෙවුනොත් එහෙම මේ ටිකටත් හිතලා දානවා. 7යි 8යි 9යි. අම්මෝ බය වුණා. ආ ඔයා තියාගන්න ඔයා තියාගන්න. අයියෝ පිස්සුද නේ? ඔයා තියාගන්නානේ. ඔයා ගාව තමයි පරිස්සම් සල්ලි. ඔයා තියාගන්න. ඈ අඩේ මේකට මොකද මේ වෙලා තියෙන්නේ? වෙනදට ඔක්කොම සල්ලි ටික ඇදලා ගන්නවනේ. ලෙඩක් අසනීපයක්වත්ද? කමක් නෑ කමක් නෑ. ආප්පෝ බිබික්කම ආවා නේද? දැන් ඉතින් නිදහසේ මැච් එකවත් බලන්න වෙන්නේ නෑ. රණ්ඩු වෙනවද? කැමති එකක් බලන්න. අයියෝ ඔයා ගාව මේක තියාගන්න. ඔයා කැමති එකක් බලමු. ඔයා ගාව ඕක තිබ්බොත් තමයි පරිස්සම්. ඔයා කැමති එකක් බලමු. අඩේ මුන්දට මොකද මේ වෙලා තියෙන්නේ? භූතයෙක්වත් ගහලත් දන්නේ නෑ නැත්තම් මෙච්චර කරුණාවක්. ආ සෝරි සෝරි බබා මේක දානවා ඈ ඩස්ට්බින් එකට. අයියෝ පිස්සුද නේ? ඔයාගේ ගෙදරනේ. ඔයා කැමති විදියකට ඉන්න. මායේ ගෙදර වුණාට නමට විතරනේ. උඹනේ ඔක්කොම පාලනය කරන්නේ. හන්දියට ගිහින් එන්න ඕනේ ඈ කෝ අඩේ වාහනේ. බබා බබා ආ මේ වාහනේ කෝ? ආ මං ඒක ඉස්පිරිතාලෙට ගිහින් දැම්මා. ඉස්පිරිතාලෙට? ඒ මොකද්ද? කවුද ලෙඩ වුනේ? වාහනේ. වාහනේ ලෙඩ වෙනවද? නැහැ මේ මගේ අතින් චූට්ටක් හැප්පුණා. මේකගේ ආච්චිට ඒක තමා උදේ ඉඳන් මට හෙන කොමල දදා හිටියේ. යමන් එහාට මගුල.